තාක්ෂණයෙන් තියෙන මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා මම YouTube channel එකේ ඉන්න තාත් වීඩියෝ. හරි ඉතින් යාළුවෝ YouTube එකට ගිහලා search කරන්න ඕනේ YouTube video intros කියලා. ඉතින් යාළුවෝ ඔයාලා ඒක download කරන්න මේ විදිහට. මම download කරලා කියන්නේ මොකද මම කලින් video එක කියලා දුන්නා මේක තමයි video එක. ඔයාලා එකක් ඉතින් film කරන්න. අයිනෝස් හරි ඉන්ටර්නෙට් එකක් හරි software එකකින් ඔයාලගේ online කියලා එකක් තියෙනවා. ඒක වහලා ඔයාලගේ channel එකේ නම දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඒක save කරලා පස්සේ ඔයාලගේ video එකක් තියෙනවා. intro එකක් හැදුවා. ඔයාලා කොහොමද ඉන්නවද කියලා comment කරන්න. ඔයාලට internet experience එකක් තියෙනවා. ඒකත් comment කරන්න. Patin banget ini kita share karena ini mana tahu mana ada betul. Ini pertama. Ini manggil game එකක්වත් රෙකෝඩ් කරන්න බෑ. ඕෆ්ලයින් එකක්වත් රිකෝඩ් බෑ. යාළුවනේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, ඉන්න අපි තාපෙලි